Hello everyone. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ N Creations වගේ තවත් වීඩියෝ එකක් එක්ක. අද මම කියනවා ඔයාලට වැදගත් වෙයි කියලා හිතන ක්ලීනින් ටිප්ස් 10ක් ගැන. shopping board එක. I think සාමාන්‍යයෙන් කපි, කහට, ඇඹුල්, තිත්ත, පැණි රස ඕනම දෙයක් පාවිච්චි කපන්න පාවිච්චි කරන ගෙදර තියෙන shopping boards වල කැපුම් පාරවල් එක කහට වගේ බැඳලා ඇති. ඔයාලට මේ ටික සුද්ධ කරගන්න ඕන වෙන්නේ දෙහි හෝ ලෙමන් ටිකකුයි ලුණු ටිකකුයි විතරයි. ඉතින් දෙහි හරි ලෙමන් හරි කෑල්ලක් ලුණු ටිකක් එක්ක එකතු කරගෙන shopping board එකේ හොඳට අතුල්ලලා හොදන්න. ඒ තුලින් shopping board එක හොඳට clean කරගන්න පුළුවන්. හැන්දි ගෑරපු පිහි වගේ සිල්වර්වෙයාර් ක්ලීන් කරගන්න බේකින් සෝඩා ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චිය නිසාම පරණ හෝ අවපහජන් වෙලා තියෙනවා නම් පරණ ටූත්බ්‍රෂ් එකක් පාවිච්චි කරලා බේකින් සෝඩා යූස් කරගෙන ක්ලීන් කරලා ලස්සනට තියාගන්න ඔයාට පුළුවන්. 3. ඔයාගේ හෙයා බ්‍රෂ් එක ක්ලීන් කරන්න ෂැම්පු පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට නිතර නිතර ඔයාගේ හෙයා බ්‍රෂ් එක ෂැම්පු දාලා ක්ලීන් කරන්නත් අමතක කරන්න එපා. කොෆි ග්‍රයින්ඩ් එකේ ස්මෙල් එක නැති කරන්න ඔයාට ඕන නම් ඔයාට පුළුවන් හාල් ටිකක් කොෆි ග්‍රයින්ඩ් එකට දාලා ග්‍රයින්ඩ් කරන්න. ඒ තුලින් ග්‍රයින්ඩ් කප් එකේ තියෙන ග්‍රයින්ඩ් කප් එක ස්මෙල් ෆ්‍රී කරගන්න ඔයාට පුළුවන්. ඔයාගේ ග්‍රේටර් එක පාවිච්චි කරලාම කහට පාට වෙලා නම් අමු අරතාපල් අල ගෙඩියක් අරගෙන ග්‍රේට් කරගන්න. ඒ තුලින් ඔයාට ග්‍රේටර් එක නැවතත් ලස්සනට ක්ලීන් කරගන්න පුළුවන්. නම්බර් 6 පරණ ටූත්බ්‍රෂ් එකක් මේකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ කම්පියුටර් කීබෝඩ් එකේ කීස් අතර දාරවල තියෙන ඒවා ඔක්කොම ක්ලීන් කරන්න ටූත්බ්‍රෂ් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. වීදුරුවක් හැදිලා පුංචි කෑලි එහෙම විසිරලා තියෙන වෙලාවක පාන් කෑල්ලක් පාවිච්චි කරගෙන මේ ඉමේජ් එකේ දැක්වෙන විදිහට ඔයාලට ක්ලීන් කරගන්න පුළුවන්. හැබැයි මේ වෙලාවේදී අත පරිස්සම් කරගන්න ඕනේ කියන එක අමතක කරන්න එපා. නම්බර් 8 පොළවේ තියෙන තෙල් පැල්ලම් ගරාජ් එකේ ගොඩක් වෙලාවට මෙහෙම ඒවා තියෙන්න පුළුවන්. මෙන්න මේවා ක්ලීන් කරගන්න ඔයාලට පුළුවන් කොකෝකෝලා ටිකක් දාලා හොඳට රබ් කරන්න. නම්බර් 9 හැමතැනම විසිරීලා තිබුණොත් ග්ලිටර් ඒ කියන්නේ දිලිසෙන කුඩු වගේ දෙයක් ඔයාලට පුළුවන් ප්ලේ ඩෝ එකක්. ඒ කියන්නේ අපි කිඩ්ස් ලට දෙන ක්ලේ වගේ දෙයක් පාවිච්චි කරලා මේ ග්ලිටර් ටික අයින් කරගන්න. නම්බර් 10 ෂවර් හෙඩ් එක. ෂවර් හෙඩ් එකේ තියෙන පැල්ලම් ඉවත් කරගන්න ප්ලාස්ටික් හෝ පොලිතින් බෑග් එකට විනාඩි ටිකක් දාලා මේ පික්චර් එකේ තියෙන විදිහට ෂවර් හෙඩ් එකට දාලා තිබුණොත් ටික වෙලාවකින් පහසුවෙන් සෝදලා ඉවත් කරගන්න පුළුවන්. ස්ටේන්ස් ඉක්මනින්ම නැති වෙනවා. තවත් මේ වගේ ටිප්ස් ගොඩක් ඉදිරිපත් කරන M Creations ගේ අලුත් වීඩියෝ බලන්න මේ channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එක press කරන්න. අපිත් like කරන්නත් අමතක කරන්න එපා.